බෝට් රයිඩ් එක යන්න එන්න බෝට් රයිඩ් එකට යන්න ඉස්සෙල්ලා අපි අහන දේවල් තියෙනවා නේද? ඒක කොහොමද අපි ඉංග්‍රීසි වලින් අහන්නේ කියලා බලමු. බෝට් එක කොච්චර දුරද යන්නේ කියලා අහනවා නම් how long is the boat ride කියලා අහන්න පුළුවන්. ඒ වගේම මේ වෙලාවේ වතුරේ යන එක safe ද කියලා අහනවා නම් is it safe to go out on the water now කියලා අහන්න පුළුවන්. life jackets කොහෙද තියෙන්නේ කියලා අහනවා නම් where are the life jackets stored කියලා අහන්න පුළුවන්. ඒ වගේම මේ බෝට් එකේ කී දෙනෙකුට යන්න පුළුවන්ද කියලා අහනවා නම් how many people can fit on this boat කියලා අහන්න පුළුවන්. එතකොට මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝස් ඔයාලට ඕන නම් දැන් මම ඉංග්‍රීසි හවුස් සිංහල පේජ් එක ෆලෝ කරන්න. ඒ වගේම අපේ කෝස් එකට ඔයාලට ජොයින් වෙන්න ඕන නම් දැන් මම බයෝ එක ලින්ක් එක ක්ලික් කරන්න. දැන් එන්න රයිට් එක. English House. English at your fingertips.